හායි යාළුවනේ සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔයාලා හැමෝම අදත් SL mini YouTube channel එකකින් ගෙන එන තවත් එක් අලුත් වීඩියෝ එකකට. යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ PayPal ගිණුමක් කොහොමද නිවැරදිව සාදාන්නේ කියලා. අපිට පුළුවන් ශ්‍රී ලාංකික වශයෙන් ශ්‍රී ලංකන් PayPal account එකක් සාදා ගන්න. හැබැයි ශ්‍රී ලංකාව විදිහට සාදා ගන්න PayPal account එකෙන් අපිට කරන්න පුළුවන් අපේ තියෙන සල්ලි send කරන එක විතරයි. කියන්නේ අපිට සල්ලි ලබා ගන්න බෑ ශ්‍රී ලංකන් PayPal account එකට. අපිට පුළුවන් online purchase කරන්න eBay වගේ site වල items buy කරන්න මේ PayPal account එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි දැන් අපිට ඕනේ සල්ලි ලබා ගන්න පුළුවන් PayPal account එක සාදා ගන්න. මම මෙහිදී විශේෂයෙන් අවධානය යොමු කරන්නේ පිලිපීන්ස් රටේ තියෙන PayPal account කරේ. මොකද පිලිපීන්ස් රටේ තියෙන PayPal account එකට සල්ලි send කරන්න පුළුවන්, receive කරන්න පුළුවන්, withdraw කරන්න පුළුවන්. මෙහිදී මම පිලිපීන්ස් රටේ business account එකක් සාදන විදිය තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට pure අද කියලා දෙන්න යන්නේ. මොකද අපිට පිලිපීන්ස් රටේ personal account එකක් සාදා ගන්න බෑ. මොකද පිලිපීන්ස් වල phone number එක දීලා verify කරගන්න ඕනේ personal account එකක් සාදද්දි. අපිට පුළුවන් මේ පිලිපීන්ස් වල business account එකට අපේ ලංකාවේ phone number එක දීලා verify කරගන්න. අපි දැන් මේ පිලිපීන්ස් වල business account එක සාදා ගන්න යන්නේ පිලිපීනයෙන් පදිංචි ශ්‍රී ලාංකික වශයෙන්. ඒ හින්දා ප්‍රශ්න නැතුව මේ account එක සාදා ගන්න පුළුවන් යාළුවනේ. තවත් විශේෂ දෙයක් කියන්න ඕනේ යාළුවනේ. කලින් PayPal හදලා ලිමිට් වෙලා තිබ්බ කියලා හිතමුකෝ. එහෙනම් ඔයාලා අලුතෙන් දැන් මේ වීඩියෝ එක බලලා හදනවා නම් කලින් පාවිච්චි කරපු phone number, name, address, card මේ අලුතෙන් හදන account එකට දෙන්න එපා. ඔයාලා කලින් පාවිච්චි කරපු computer එකේ phone එකක් තව browser එහෙම තියෙනවා නම් ඒව ඔක්කොම format කරන්න. format කරලා අලුතෙන්ම හැමදේම අලුතෙන්ම දාලා මේ අලුත් PayPal එක account එක හදන්න. නැත්තම් හදපු ගමන් limit වෙනවා. මේ ප්‍රශ්නේ තියෙන්නේ කලින් හදලා ලිමිට් වුණ අයට විතරයි. අලුතෙන් දැන් මේ වීඩියෝ එක බලලා කරන අයට මේ ප්‍රශ්නේ නැහැ. ඒ හින්දා ඔයාලා බය නැතුව මේ වීඩියෝ එක බලලා pure මේ ඔයාලා PayPal account එක සාදා ගන්න. හරි යාළුවනේ වැඩි කතාවක් නැතුව දැන් අපි යමු මේ business account එක සාදා ගන්න. යාළුවනේ දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Google එකට ගිහිල්ලා Google එකේ Philippines PH කියලා type කරගන්න. type කරලා search කරන්න. ඉන්නතුරු මෙන්න මේ විදි වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන ඔයාලා PayPal Philippines කියන එක මත ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරලා පස්සේ නැවත වතාවක් මේ විදි වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන උඩ වම් පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා paypal.com ph home කියලා. කියන්නේ මේ Philippines site එකේ ඉන්නේ. මෙතන ඔයාලා දකුණු පැත්තේ උඩ sign up button එකක් තියෙනවා. ඒ මත ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදි වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන තියෙනවා personal account and business account කියලා. දැන් අපි යන්නේ business account එක සාදා ගන්න. මොකද personal account එක සාදා ගන්න බෑ අපිට. ඔයාලා දැන් business account මත ක්ලික් කරලා next ලබා දෙන්න. next කරාට පස්සේ මෙන්න මේ වින්ඩෝ එක ඕපන් වෙනවා. මෙතන ඔයාලා business account යටතේ ඔයාලා මෙතන my primary use of PayPal is කියලා ඔයාලට පුළුවන් both of above දෙන්න. දීලා දෙවෙනියට තියෙනවා I am looking to accept payment. මෙතන ඔයාලා දෙන්න ඕනේ on marketplace of freelancer platforms eBay freelancer.com කියන එක. තුන්වෙනියට අහලා තියෙනවා my estimated monthly sale volume is කියලා. ඔයාලට මෙතන දෙන්න පුළුවන් more than $4 mil PHP a month කියලා. මේ තුනම හරියට fill කරලා next මත click කරන්න. click කරාට පස්සේ මේ විදිහ window එකක් open වෙනවා. දැන් ඔයාලට එන්නේ ඔයාලගේ email address මෙතන ගහගන්න. යාළුවනේ දැන් ඔයාලා දැන්ටම email address එකක් සාදාගෙන නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරා මගේ YouTube channel එකේ email එකක් සාදාගන්නේ කොහොමද කියලා මේ උඩින් දිස්සන card එකෙන් ගිහිල්ලා ඔයාලා නිවැරදිව email එක සාදාගන්න. email එක සාදාගත්තට පස්සේ ඔයාලා මෙතන email address එක type කරගන්න ඕනේ. දැන් මගේ email address එක මෙතන type කරගන්නවා. මේ විදිහට මම type කරගෙන continue මත click කරනවා. click කරාට පස්සේ අපිට එනවා password එක ගහන්න. කියන අපි මෙතන අලුත් password එකක් දෙන්න ඕනේ. password එක ගහද්දී මුල්ම අකුර capital අකුරක් දෙන්න හැමතිස්සෙම. අවසානයේට අංක වලින් ඉවර වෙන අංක 8කට වැඩි characters තියෙන උදාහරණයක් symbol @ එකයි තරුවයි ඒවා දීලා හොඳ strong password එකක් ඔයාලා මෙතනට යොදන්න. මම මේ විදිහට password එක ගහගන්නවා. characters 8කින් යුක්ත ගහගෙන මෙතන tick එකක් දානවා. ඒ කියන්නේ යාළුවා user agreement වලට මම එකඟ වෙනවා කියලා. ටික් එක දාගෙන ඔයාලා continue මත click කරන්න. click කරලා මේ විදිය නැවතත් අලුත් window එක open වෙනවා. මෙතන තියෙන්නේ අපේ business details දෙන්න. ඒ කියන්නේ business contact. මෙතන අපිට පුළුවන් legal first name එකට අපේ name එකම දෙන්න. මොකද වෙන name දාන්න යන්න එපා. ඔයාලගේ කියන්නේ ඇත්ත name එක දෙන්න මෙතනට. මම මේක ඇත්ත name එක දෙනවා first name එක වශයෙන්. මෙතන last name එක දෙනවා.
මෙතන අහන බිස්නස් ඩීටේල්ස් යටතේ ලීගල් බිස්නස් මේ නේම් එක තමයි අපේ PayPal account එකේ පෙන්නන්නේ. මෙතනට ඔයාලා සත්තුන්ගේ බල්ලොන්ගේ නම් එහෙම දෙන්න යන්න එපා. ගොඩක් අය එහෙම දෙනවා. මෙතනට ඔයාලට පුළුවන් ඔයාලගේ නේම් එකත් එක්ක මොකක් හරි ස්ටෝ වගේ කෑල්ලක් අගට දාන්න. මම මේ විදියට මගේ නේම් එකත් එක්ක ස්ටෝ වගේ කියන වචන කෑල්ලක් දානවා. ඔයාලට පුළුවන් ඔයාලා කැමති විදියට මෙතන බිස්නස් නේම් එකක් දෙන්න. මෙතන කියන්නේ බිස්නස් නේම් එක දෙද්දි මං කිව්වේ සත්තුන්ගේ පූසගේ නම් දාන්න එපා කිව්වේ ඩොකියුමන්ට්ස් දෙද්දි ඒක පොඩ්ඩක් ප්‍රශ්නයක් වෙනවා. දැන් ඔයාලා මෙතන බිස්නස් ෆෝන් නම්බර් කියන තැනට පිලිපීන්ස් නෙමෙයි දෙන්න ඕනේ ශ්‍රී ලංකන් කියලා. මෙතන ශ්‍රී ලංකන් කොඩිය තෝරන්න. ඒ කියන්නේ ධන 94 තෝරලා ශ්‍රී ලංකන් ෆෝන් නම්බර් එකක් දෙන්න. මෙතනට ඔයාලා පිලිපීන්ස් නම්බර් දෙන්න එපා. එහෙම වුණොත් ඔයාලට වෙන්නේ ඔයාලගේ account එක ලිමිට් කරගන්න පස්සේ කාලෙක. එහෙම දුන්නොත් දිගින් දිගටම ඔයාලා ස්කිප් කර කර යයි. ඒ කියන්නේ ලොග් වෙන්න යද්දී එහෙම ගියාට ටික කාලයක් යද්දී අනිවාර්යයෙන්ම වෙරිෆයි කරන්න ඕනේ. හින්දා ඔයාලම ශ්‍රී ලංකා ෆෝන් නම්බර් එක දෙන්න ප්‍රශ්න නැතුව වෙරිෆයි කරගන්න පුළුවන් කෝඩ් එක අපේ ශ්‍රී ලංකන් ෆෝන් නම්බරේට අරගෙන. ඊළඟට මෙතන ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ. ඔයාලා මෙතන ඇඩ්‍රස් එක හොයාගන්න අපහසුතාවය තියෙනවා. ඔයාලට පුළුවන් Google Map එකෙන් ගිහිල්ලා පිලිපීන්ස් ඇඩ්‍රස් එක හොයාගන්න. මෙතන ශ්‍රී ලංකන් ඇඩ්‍රස් දෙන්න එපා. ඇඩ්‍රස් එක දෙද්දි විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. දිග ඇඩ්‍රස් දෙන්න යන්න එපා. ඒ කියන්නේ කොට ඒවා දෙන්නත් යන්න එපා. සාමාන්‍ය ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ. දැන් මම මේ විදිහට Google එකට යනවා. ගිහිල්ලා Google Map කියලා සර්ච් කරගෙන ඔයාලට ඇඩ්‍රස් එක කරන් පෙන්නන්න තමයි දැන් යන්නේ. Google Map කියලා ගහම මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. දැන් මෙතන මම සර්ච් කරගෙන පිලිපීන්ස් කියලා. දැන් මොකද මට පිලිපීන්ස් ඇඩ්‍රස් එකක් තමයි ඕනේ. සමහරු මෙතනට දෙන්න යනවා මේ ඇඩ්‍රස් කින් තන ශ්‍රී ලංකන් ඇඩ්‍රස්. ශ්‍රී ලංකන් ඇඩ්‍රස් එකක් දෙන්න එපා. මෙතන මොකද අපි දැන් account එක ලිමිට් උනොත් දෙන්න ඕනේ driving license bill ඒවා ඔක්කොම තියෙන්න ඕනේ පිලිපීන්ස් විදිහට. ඒකට පිලිපීන්ස් වල ඇඩ්‍රස් එකම තමයි දෙන්න ඕනේ. දැන් මේ විදිහට සර්ච් කරන පිලිපීන්ස් මැප් එක එනවා අපිට. මැප් එක ආවට පස්සේ මම මේක පොඩ්ඩක් zoom කරගන්න ඔයාලගේ ප්‍රදේශයක් හොයාගන්න ඕනේ. ඉඳන් මම zoom කරගෙන මෙතන මැනීලා කියලා තියෙනවා. ඒ හරියට යනකම් zoom කරගන්නවා. zoom කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කැමති තැනක් ඒ කියන්නේ ක්ලික් කරන්න. එතකොට ඒ අදාළ තැනට ගැලපෙන ඇඩ්‍රස් එක මේ මෙතන වම් පැත්තේ වැටෙනවා. මම මේ හරිය ක්ලික් කරගන්න මේ විදිහට. එතකොට එනවා මෙන්න මේ විදිහ ඇඩ්‍රස් එකක් බලා ගන්න පුළුවන්. නෙක්ටන් ස්ට්‍රීට් සැම්පොලොක් මැනීලා 1008 මෙට්‍රෝ මැනීලා පිලිපීන්ස් කියලා. මම දැන් කරන්නේ මේ ඇඩ්‍රස් එක එතනින් කොපි කරගෙන මෙතනට ටයිප් කරගන්න තමයි යන්නේ. කොපි කරගන්න අරගෙන කොපි කරගන්නවනේ. ඒක බන් නෝට් පෑඩ් එකට වගේ පේස්ට් කරගන්නවා. එතකොට මට ලේසි මේ මෙතන අදාළ තැන් වලට දාගන්න. ඔයාලට පුළුවන් නෝට් පෑඩ් එකට වගේ මේක සේව් කරගන්න. මම මේ ඇඩ්‍රස් එක මේ විදිහට පේස්ට් කරගෙන මෙතන දාන්න ඕනේ තැන් වලට හරියටම දාගන්න පුළුවන්. එතකොට දැන් මම මුලින්ම දානවා ස්ට්‍රීට් නේම් එක. නෙක්ටාන් ස්ට්‍රීට් කියලා තියෙන්නේ. මම ඒක කොපි කරලා පේස්ට් කරනවා. හැබැයි ඔයාලා මෙතන ඒක එහෙම දාන්න යන්න එපා. පොඩ්ඩක් වෙනස් කරන්න. ඒ කියන්නේ නම්බර් එකක් වගේ ඉස්සරහට දාන්න. ඒතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නැත්තම් කවුරු හරි කලින් මේ ඇඩ්‍රස් එකම දාලා PayPal එක ලිමිට් වෙලා තිබ්බා කියමු හිතමුකෝ. ඒතකොට අපිත් මේ ඇඩ්‍රස් එක දැම්මොත් අපේ account එක ලිමිට්. ඒ හින්දා පොඩ්ඩක් ඇඩ්‍රස් එක වෙනස් කරන්න. මං හින්දා මේ නම්බර් 12 නෙක්ටාන් ස්ට්‍රීට් කියලා දානවා. මම ඊළඟට දාන්න යන්නේ ප්‍රොවින්ස් එක. ප්‍රොවින්ස් එක තියෙන මෙට්‍රෝ මැනීලා කියලා. අපි බලමු මෙතන ප්‍රොවින්ස් වල එහෙම මෙට්‍රෝ මැනීලා කියලා තියෙනවද කියලා. ඔයාලා හොයාගන්න ඇඩ්‍රස් එකට අදාළ ප්‍රොවින්ස් එක දෙන්න. ඒ විදිහට මෙතන තෝරලා මම මෙතන මෙට්‍රෝ මැනීලා කියලා එකක් තියෙනවද කියලා බලන්න. තියෙනවා. මේ විදිහට දෙනවා. ඊළඟට zip code එක. zip code එක කියන්නේ මෙතන මැනීලා වලට අදාළ zip code එක තමයි මේ 1008 කියලා තියෙන්නේ. මම ඒක මේ විදිහට ටයිප් කරගන්නවා. ඊළඟට අපි මෙතන දෙමු city එක. city මැනීලා කියලා දෙමු. හරි එකත් හරි. දැන් district කියලා තියෙනවා මෙතන දෙවෙනි වල. district එකට මෙතන අපිට දෙන්න පුළුවන් සැම්පොලොක් කියලා. සැම්පොලොක් කියලා මම දෙනවා. දෙවෙනි අර තුන්වෙනි තියෙන එක ඔයාලා පුරවන්න ඕනේ නැහැ. මැනීලා එකට උඩින් තියෙන තැන. ඒක අවශ්‍ය නැහැ. zip code එක මේ විස්තර ඔක්කොම හරිද කියලා නැවත වතාවක් බලලා මෙතන primary currency එක වලට පුළුවන් මේ Philippines peso ම තියන්න නැත්නම් USD වලට හරවන්න. USD වලට මම දැන් හරවනවා US ඩොලර් වලට. ඉන්න අනතුරු ඔයාලා මේ ටික හරිද කියලා බලන්න නැවත වතාවක් මේ විස්තර කොහේ හරි පුළුවන් ලියලා තියාගන්න. මොකද ලිමිට් තුන වෙලාවට ඔයාලට අවශ්‍ය වෙන ડોකියුමන්ට්ස් හදාගද්දි ඊට පස්සේ net මත ක්ලික් කරනවා.
ක්ලික් කරලා පස්සේ මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. එතකොට මෙයාලා අහනවා describe your business කියලා. ඔයාලා business type එක මෙතන තෝරන්න ඕනේ. මම මෙතන තෝරනවා individual sole proprietorship කියලා. ඉන්නන තව වින්ඩෝ එකක් ඕපන් වෙනවා. තව box එකක් වගේ එකක්. එතන අහනවා product or service keyword. ඒ කියන්නේ අපි දැන් කරන්නේ මොන සර්විස් එකක්ද කියන්නේ මොන ප්‍රොඩක්ට්ද අපි ළඟ තියෙන්නේ. දැන් මම මෙතන ක්ලෝත් කියලා ගහ ගන්නවා. කියන්නේ මම රෙදි විකුණන වගේ දෙයක් කරනවා නම් ක්ලෝත් කියලා. දැන් එතකොට එනවා සර්ච් රිසල්ට් එකට එක එක විදිහේ ඒවා. ඔයාලගේ කීවර්ඩ් සර්ච් කරගන්න කැමති එකක්. මම මෙතන clothing rental costumes කියලා මම ක්ලික් කරනවා. අපිට වෙබ්සයිට් එකක් එහෙම තියෙනවා නම් මම දැන් clothing දාලා clothing වෙබ්සයිට් එකක් තියෙනවා. මට මෙතන දෙන්න පුළුවන් වෙබ්සයිට් එකේ link එක. දැන් එහෙම නැති හින්දා මම මෙතන දෙන්න යන්නේ නැහැ. මේ විස්තර ඔක්කොම හරියට දාලා අපි continue මත ක්ලික් කරමු. ක්ලික් කරාට පස්සේ මේ විදිහ වින්ඩෝ එක නැවත වතාවක් ඕපන් වෙනවා. මෙතන අපි අපේ බර්ත්ඩේ එක දෙන්න ඕනේ. බර්ත්ඩේ එක දෙද්දී මම මෙතන මුලින් month එක දානවා. මේක ඇත්තේව දෙන්න ඔයාලා. ඔයාලගේ බර්ත්ඩේ එක එහෙම. ඒක ප්‍රශ්නයක් නෑ. year එක දාගන්න. ඊළඟ date එක දාගන්න. ඊළඟට ඔයාලා මෙතන nationality ගනිවල පිලිපින්ස් තියන්න. ඊළඟට මෙතන ID documents වල ඔයාලා දෙන්න ඕන driving license එක. දැන් driving license එක දීලා driving license number එකක් ඕනේ. දැන් ඔයාලට හිතා ගන්න බැහැ කොහොමද driving license number එක දෙන්නේ කියලා. පිලිපින්ස් වල driving license එක ආකෘතියක් තියෙනවා. මම ඔයාලට Google එකට ගිහිල්ලා පෙන්නන්නම්. කොහොමද මේ පිලිපින්ස් වල driving license එක ආකෘතිය තියෙන්නේ කියලා. ඔයාලා මේ විදිහට පිලිපින්ස් driving license කියලා Google එකේ search කරගන්න පුළුවන්. ඊළඟ images වලට යන්න. images ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් තියෙනවා. ඒ කියන්නේ driving license පිලිපින්ස් වල. අපි බලන්න ඕනේ දැන් format එක කොහොමද තියෙන්නේ කියලා. driving license number එක ශ්‍රී ලංකන් driving license වගේ නෙමෙයි පිලිපින්ස් වල ඒවා වෙනස් වෙනම number format එකක් තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි එන්නේ license number එක. D0112 ඊළඟ අංක 6ක්. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලා කැමති අංක ටිකක් type කරගන්න. හැබැයි මේ format එකට මම මෙතන උදාහරණයක් දීලා තිනවා. ඒක බලා ගන්න. මම මෙතන D14යි ඉරි කැලක් ගහගන්න. ඊළඟට තව අංක දෙකක් අපි ගහගන්න ඕනේ. මම 45 කියලා ගහ ගන්නවා. ඉරි කැලක් නැවත වතාවක් ගහලා අංක 6ක් ගහගන්න ඕනේ. ඔයාලා මේ විදිහට කැමති අංක 6ක් ගහගන්න. ගහගෙන මෙතන home address කියන තැනට same as business address කියලා දීලා submit මත ක්ලික් කරන්න. මේ විස්තර හරිද කියලා බලන්න. මේ විස්තර ඔක්කොම පුළුවන් නම් හැමතිස්සෙම සේව් කරලා තියාගන්න ඔයාලා. මොකද මේ වැදගත් වෙන account එක limit වුණාම කියන්නේ customer service එකට call එකක් එහෙම ගද්දි ඒගොල්ලෝ විස්තර අහනින්දා දැන් හරියලුනේ මෙන්න මේ විදියට අපිට PayPal account එක create වුණා. මේ තමයි අපේ Philippines business PayPal account එක. මේ විදිය තමයි interface එක පේන්නේ අන්තිමට account එක සෑදුවට පස්සේ. මෙතන balance එක USD වලින් වැටෙනවා. මෙන්න මේ විදිහට තමයි එන්නේ. අපි අර දාපු name එක වල බලාගෙන වම් පැත්ත උඩ මගේ තියෙනවා business legal name එක. දැන් අපි email එක verify කරගන්න ඕනේ. මෙතන see details මත click කරන්න. click කරාට පස්සේ මේ විදිහේ window එකක් open වෙනවා. මෙතන ඔයාලා email එක බලා ගන්න පුළුවන්. primary unconfirmed කියලා තියෙනවා. ඔයාලා edit මත click කරන්න. edit මත click කරාට පස්සේ ආයෙ window එකක් open වෙලා මෙතන ඔයාලා confirm this email address කියලා click කරන්න ඕනේ. එතකොට මෙයාලා අපේ email inbox එකට යවනවා. ඒ කියන්නේ active කරගන්න link එක. මොන්න දැන් ඇවිල්ලා තිනවා මට. මම මගේ email එකේ ඉන්නේ. මම මේක මත click කරන activate your account කියලා. ඊට පස්සේ confirm my email කියලා තියෙන ඒක මත click කරගන්න. click කරාට පස්සේ මේ විදිහ window එකක් open වෙනවා. මෙතන ඔයාලා කලින් දුන්න password එක කියන්නේ අර strong password එකක් හදාගත්තනේ ඒක ඔයාලා මෙතනට දෙන්න. මේ විදිහට type කරගන්න මම මගේ password එක type කරගෙන confirm email address මත click කරගන්නවා. ඊළඟට මේ වගේ check in information load වෙනවා. load වෙනකන් ඉන්න යාළුවනේ. නැවත වතාවක් අපි එන්නේ අපේ Philippines business account එකට PayPal. දැන් ඔයාලට ආයේ අර කලින් interface එක බලා ගන්න පුළුවන්. ඒක වෙනස් වෙලා නැහැ. මෙන්න මේ විදිය තමයි දිස් වෙන්නේ.
පර්සනල් account එකේ යාළුවනේ මීට වඩා වෙනස් ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. දැන් අපි මේ name එක ළඟ තියෙනවා profile setting කියලා ඒකට යනවා. මම දැන් යන්නේ phone number එකේ මේ කියන්නේ අප්ඩේට් එකක් කරන්න. phone number එක දැන් ඇත්තේ work කියලා. ඒක අපි mobile වලට හරව ගන්න ඕනේ. මම මෙතන update මත click කරනවා. එතකොට phone number එක පේනවා. එතන edit කියලා තියෙනවා. edit මත click කරන්න. ඔයාලට පේන phone number යටින් දැන් work කියලා වැටලා තින්නේ. ඒ හින්දා අපි ඒක mobile වලට හරව ගන්න ඕනේ. දැන් මේ විදිහේ window එකක් open වෙනවා. මෙතන ඔයාලා mobile කියලා දෙන්න. දීලා chain number කියලා ඔබන්න. හරි දැන් යාළුවෝ මෙන්න මේ විදිහට අපේ phone number එකට update වුණා. ඒ කියන්නේ දැන් mobile කියලා තමයි තින්නේ. දැන් අපිට අපේ phone number එකට code එකක් උනත් ගෙන්න ගන්න පුළුවන්. අපිට phone number තව 2-3ක් උනත් add කරගන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැහැ. දැන් ටිකක් ඇති. ඒක තමයි primary එක කියලා පෙන්නන්නේ. මම දැන් නැවත වතාවක් මේ profile setting එකට යනවා. profile setting එකට ගියාට පස්සේ අපි දැන් security question update කරමු. මේ security question අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. හදිසිය අපේ account එකට log වෙන්න බැරි වුණොත් අපිට security question දීලා තමයි account එකට log වෙන්න පුළුවන්. මතක ඇතුව දෙන්න ඔයාලගේ debit card එක add කරලා නැත්නම් security question අනිවාර්යයෙන්ම දීලා තියන්න. මොකද ඒ password එක අමතු වුණොත් ඒ කියන්නේ අපිට password reset කරද්දී හරි security question දීලා account එකට log වෙන්න පුළුවන්. password එක අමතු වුණොත් security question දීලා තිබ්බේ නැත්නම් log වෙන්නත් බැරි වෙනවා. සල්ලිත් එක්ක account එක නැති වෙයි අපි. දැන් මම මේ විදිහට මෙතන security question දෙකක් දෙනවා. මම කැමති විදිහ දෙකක් ඔයාලගේ කැමති විදිහ දෙයක් තෝරලා security question type කරගන්න. මේ type කරගන්න security question වල answers අනිවාර්යයෙන්ම notepad එක කොලේ එක හරි ලියලා අරන් තියාගන්න. දැන් හරි යාළුවනේ අපි security question උත් update කරවුවා අපේ පිලිපිස් PayPal account එකේ. මෙතන යාළුවනේ 2 step verification කියලා තියෙනවා. ඔයාලා 2 step verification දාන්න එපා. ගොඩක් දෙනෙක් ගිණුම් ආරක්ෂා කරගන්න 2 step verification දානවා. ඔය හච්චයට රිසල්ට් වගේ SIM වලට ගොඩක් වෙලාවට කෝඩ් එක එන්නේ නැහැ. එතකොට ඉතින් PayPal එකට log වෙන්නත් බෑ. ඔය Google app එක දාන් හිටියා සමහර අවස්ථාවල කෝඩ් එන්නේ නැහැ. වැරදිලා හරි app එක remove වුණොත් phone එක නැති වුණොත් ආයෙ PayPal එකට log වෙන්න PayPal customer service එකට කතා කරන්න ඕනි. එහෙම අරගන්න ලොකු කට්ටක් ගන්න ඕනේ. මොකද උන් හිතන්නේ බොරු කරලා කාගේ හරි ගිණුමකට අපි හදාගන්න යනවා කියලා. ඒ හින්දා ඔයාලා 2 step verification දෙන්න එපා. යාළුවනේ දැන් මං ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද කාඩ් එක ලින්ක් කරන්න කියලා. ඔයාලා මෙතන තියෙනවා pay get paid කියලා. ඒ මත ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන බලන්න wallet එකේට තියෙනවා bank cards කියලා. ඒක මත ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ window එකක් open වෙනවා. මේ window එකේ යටටම ගියාම තියෙනවා link card කියලා. මේ link card මත ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. දැන් ඔයාලගේ card එකේ ඉස්සරහ තියෙන අංක 16 උත number. ඒ නම්බර් ටික මෙතන දැන් ඔයාලා ටයිප් කරගන්න ඕනේ. ඒ නම්බර් 16 ටයිප් කරගෙන මෙතන ඔයාලා තෝරගන්න ඕනේ Visaද Masterද කියලා. ඔයාලා කාඩ් එකේ වර්ගය අනුව. ඊට පස්සේ expire date එක ගන්න ඕනේ. කාඩ් එක ඉස්සරහ තියෙනවා year එකයි month එකක expire date එක. ඒක ටයිප් කරගන්න. ඊට පස්සේ security code එක දෙන්න. කාඩ් එක පිටිපස්සේ තියෙන අංක 3 විතර security code එක. ඒ security code එක ඔයාලා දීලා link card මත click කරන්න. දැන් මෙහෙදි වෙන්නේ link card මත click කරාම PayPal ආයතනේ අපේ බැංකුවට යවනවා අංක 4 විතර code එක. ඔයාලට online bank එකේ තියෙනවා ඒක එනවා ඔයාලගේ SMS මාර්ගයෙන්. නැත්නම් ඔයාලා bank එකට call කරලා මේ card එකේ pin number එක ඉල්ල ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන මේ card එකේ pin number එක ඉල්ලගෙන ඔයාලා PayPal ගිහින් නැවත වතාවක් log වෙලා ඔයාලට තියෙන verified card කියලා තැනක් ඉස්සර බලා ගන්න. එතනට මේ pin number එක දීලා ඔයාලා කන්ටිනියු කරන්න. එතකොට ඔයාලගේ PayPal account එක full verify වෙනවා. ඒ කියන්නේ ඔයාලට සල්ලි ගෙන්න ගන්න පුළුවන්, යවන්න පුළුවන් ඕනේ වෙලාවක. කාඩ් එක link කරාට පස්සේ තමයි යාළුවනේ account එක full verify වෙන්නේ. හරි යාළුවනේ මං හිතනවා දැන් ඔයාලට මේ තේරෙන්න ඇති කොහොමද PayPal account එකක් නිවැරදිව සාදාගන්නේ කියලා මං කරපු වීඩියෝ එකෙන්. මේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු එහෙම තියෙනවා නම් ඔයාලට මොන හරි ප්‍රශ්න එහෙම තියෙනවා නම් මේ සියලු ප්‍රශ්න පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න යාළුවනේ. මොකද ඒ අනිත් අයටත් ඒක වැදගත් වෙයි. හරි යාළුවනේ නැවත වතාවක් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.